ඔබ දන්නවද සතුන්ගේ ලෝකයේ අපිට හිතාගන්නවත් බැරි පුදුම හිතෙන දේවල් සිද්ධ වෙනවා කියලා? අද අපි බලමු ඒ වගේ කරුණු. 1. අමරණීය ජෙලිෆිෂ්, The Immortal Jellyfish. සත්ව ලෝකයේ ඉන්න අමරණීය එකම සත්වයා විදිහට මොවුන්ව හඳුන්වනවා. තුරිතොප්සිස් ඩොහොර්නී නමැති මෙම ජෙලිෆිෂ් වර්ගය තමන්ගේ ජීවිත කාලය අවසානයේදී හෝ අසනීප වූ විට නැවතත් තම සෛල මුල සිටම අලුත් කරගෙන කුඩා අවදියට පත්වීමේ විශේෂ හැකියාවක් පවතිනවා. ඒ කියන්නේ මොවුන්ට වයසට ගොස් මිය යාමක් සිදුවන්නේ නැහැ. 2. බූවල්ලා ඔක්ටොපුස්. බූවල්ලා සාගරයේ වෙසෙන බුද්ධිමත්ම සත්වයෙකි. උන්ට හදවත් තුනක් සහ මොළ නවයක් පිහිටා ඇත. සිරුරේ අස්ථි නැති බැවින් ඕනෑම පටු සිදුරකින් රිංගා යාමට උන්ට හැකියාව තිබේ. එමෙන්ම සතුරන්ගෙන් බේරීමට තත්පරයකින් සිරුරේ වර්ණය සහ හැඩය වෙනස් කිරීම බූවල්ලා සතු සුවිශේෂී විස්මිත ලක්ෂණයකි. 3. අලියා එලෙෆන්ට්. ගොඩබිම වෙසෙන විශාලතම සත්වයා වන අලියා ඉතා සංවේදී සත්වයෙකි. උන්ට අතිමහත් මතක ශක්තියක් ඇති අතර වසර ගණනාවකට පෙර හමු වූ පුද්ගලයන් පවා හඳුනා ගත හැක. තම රැළේ සාමාජිකයෙකු මියගිය විට ශෝකය ප්‍රකාශ කිරීම සහ සියුම් හොඬවැල මගින් අතිවිශාල ශක්තියක් පෙන්වීම අලියා සතු පුදුම සහගත දක්ෂතාවයකි. 4. නිල් තල් මසා බ්ලූ වේල්. ලොව ජීවත් වන විශාලතම සත්වයා නිල් තල් මසා වේ. උගේ හදවත මෝටර් රථයක් තරම් විශාල වන අතර දිව පමණක් ඇතෙකුගේ බරට සමාන වේ. මිනිස් කනට නොඇසෙන තරම් ප්‍රබල ශබ්ද තරංග නිකුත් කරමින් සාගරය පුරා කිලෝමීටර් ගණනාවක් ඈතට සන්නිවේදනය කිරීමේ පුදුම හැකියාවක් මොවුන්ට තිබේ. 5. කුහුඹුවා අන්ට්. කුහුඹුවා කුඩා වුවත් අතිමහත් ශක්තියක් දරන සත්වයෙකි. උන්ට තමන්ගේ ශරීර බර මෙන් 50 ගුණයකට වඩා වැඩි බරක් එසවීමට හැකියාව ඇත. ඉතා සංවිධානාත්මකව රැළක් ලෙස ජීවත් වන මොවුන් ආහාර සොයා ගැනීමට සහ අනතුරු හඳුනා ගැනීමට සුවිශේෂී රසායනික සන්නිවේදන ක්‍රම භාවිතා කිරීම විස්මිතය.